ආයිබෝවන් ඉන්ඩිස් කුබ්බුක් YouTube channel එකත් එක්ක අදත් එකතු වෙලා ඉන්න ඔයාලව ගොඩක් ආදරෙන් පිළිගන්නවා ඉන්ඩිස් කුබ්බුක් YouTube channel එකෙන් ගේන තවත් අලුත් වීඩියෝ එකකට. අද අපි දියුල් බීම හදනවා. දියුල් බීම වලටම දියුල් කිරි කියලාත් කියනවා. ගොඩක් කට්ටිය මේ වෙනකොට දියුල් බීම හදන හැටි දන්නවා ඇති. ඒ වුණාට මට හිතුණා මම කොහොමද දියුල් බීම හදන්නේ කියලා ඔයාලට පෙන්නන්න. හදා ගන්න හරිම ලේසි. ඒ වගේම තමයි ගොඩක් රසවත් ගුණවත් පානයක් තමයි මේ දියුල් බීම කියන්නේ. අද දියුල් බීම එක හදන්න මම බ්ලෙන්ඩර් එක පාවිච්චි කරන්නෙත් නැහැ. හරි දැන් අපි බලමු කොහොමද මේ දියුල් බීම එක හදාගන්නේ කියලා. මෙන්න තියෙනවා අපේ දියුල් ගෙඩි ටික. ඔයා හොඳට ඉදුණු දියුල් ගෙඩියක පොත්ත ටිකක් සූරලා බැලුවොත් ඔයාට පේනවා මෙන්න මේ වගේ ගුරු පාට වගේ එහෙම නැත්නම් දුඹුරු පාට වගේ පාටක්. හැබැයි අමු ගෙඩිය සූරලා බැලුවොත් මෙන්න මේ වගේ කොළ පාටට තමයි පේන්නේ. ඉතින් දියුල් බීම හදන්න අපිට ඕන කරන්නේ හොඳට ඉදුණු ගෙඩි. දැන් මෙතන මම දියුල් ගෙඩි ටික පලාගෙන අරගෙන තියෙනවා. මම දියුල් ගෙඩි 3ක් පාවිච්චි කරනවා. ඉතින් ඔයාට ඒක ඔයා කැමැත්ත අනුව අඩු වැඩි කරගන්න පුළුවන්. දැන් මේ විදිහට බෝල් එකක් අරගෙන ඒකට දියුල් මද ටික දාගමු. ඉතින් ඔයා තාම ඉන්ඩිස් කුක්බුක් YouTube channel එක subscribe කරලා නැත්නම් හරි ඔයා මේ channel එකට අලුත් කෙනෙක් නම් දැන්ම පාතේ තියෙන subscribe button එක click කරලා ඊළඟට එන bell icon එකේ all කියන button එක press කරන්න. එතකොට මම අලුත් වීඩියෝ එකක් දැම්ම ගාම ඔයාගේ ළඟටම notification එකක් ගෙන ගන්න පුළුවන්. දැන් ගෑරප්පුවක් හරි හැන්දක් හරි පාවිච්චි කරලා මේ ටික හොඳට පොඩි කරගන්න ඕනේ. සමහර විට ඔයාලට හිතෙනවා ඇති මම මෙතන අමු ගෙඩියක් පාවිච්චි කරලා තියෙනවා කියලා. ඇත්තටම නෑ. ඒ ලා පාටට පෙනෙන ගෙඩිය හොඳට පැහිලා හොඳට ඉදුණු ගෙඩියක්. එක එක ගස්වල වෙනස්කම් තියෙනවානේ. ඉතින් ඒකින්ද තමයි මේ විදිහට හොඳට ඉදිලත් ලා පාටට දෙන්නේ. ඒ විදිහට හොඳට පොඩි කරලා ඉවර වෙලා දැන් ලුණු ටිකක් එකතු කර ගන්නවා. ඊළඟට ටික ටික සීනි එකතු කර ගන්න ඕනේ. මෙතන මම සීනි කෝප්ප එකක් විතර අරගෙන තියෙනවා. ඔයාට පුළුවන් එක අඩු වැඩි කර ගන්න ඔයාගේ රස අනුව. ඊළඟට හැන්දක් හරි ගැරප්පුවක් හරි විස්ක් එකක් හරි පාවිච්චි කරලා මේ ටික හොඳට කලවම් කරන්න ඕනේ. මේ විදිහට සීනි දාලා කලවම් කරනකොට මේ දියුල් වල තියෙන ඇට මදෙන් වෙන් වෙනවා. ඒ විදිහට සීනි ටික ටික දාලා මෙහෙම කලවම් කරගන්න ඕනේ. දැන් මේ තියෙන්නේ මේ විදිහට සීනි ටික ඔක්කොම දාලා කලවම් කරගත්ත දියුල් ටික. දැන් ඔයාලට පේනවා ඇති මේ දියුල් වල තිබ්බ ඇට දියුල් මදෙන් වෙන් වෙලා තියෙනවා. දැන් ආයෙ රස බලලා අවශ්‍ය නම් ලුණුයි සීනි එකතු කරගන්න. ඊළඟට පොල් කිරි ටික ටික එකතු කරලා හොඳට කලවම් කරගන්න ඕනේ. මම මෙතන පොල් කිරි කෝප්ප එකක් අරන් තියෙනවා. ඒකත් ඔයාගේ රස අනුව අරගන්න. ඔයාට පොල් කිරි වෙනුවට වතුර එකතු කරගන්නත් පුළුවන්. හැබැයි ඉතින් වතුරට වඩා පොල් කිරි දාපුවම තමයි ගොඩක්ම රස තියෙන්නේ. ඔයා තාම ඉන්ඩිස් කුක්බුක් YouTube channel එක subscribe කරලා නැත්නම් හරි ඔයා මේ channel එකට අලුත් කෙනෙක් නම්
දැන්ම පාතේ තියෙන subscribe button එක click කරලා ඊළඟට එන bell icon එකේ all කියන button එක press කරන්න. එතකොට මම අලුත් වීඩියෝ එකක් දැම්ම ගාම ඔයාගේ ළඟටම ගෙන්න ගන්න පුළුවන්. දැන් මේ විදිහට පොල් කිරි හරි වතුර හරි දාලා හොඳට කලවම් කර ගන්න ඕනේ. දැන් මේ තියෙන පොල් කිරි ටික ඔක්කොම දාගත්තට පස්සේ දැන් මේ විදිහට වතුර ටික ටික දාලා හොඳට කලවම් කරගන්න ඕනේ. දැන් මේ ටික පෙරා ගන්න පහසු වෙන තරමට වතුර එකතු කරලා මිශ්‍ර කරගෙන තියෙන්නේ. ඊළඟට අපි මේ ටික පෙරා ගන්න ඕනේ. දැන් ඉතින් මේක නිකන් තිබුණාට පෙරෙන්නේ නැහැ. ඒක නිසා හැන්දක් හරි ගෑරපුවක් හරි පාවිච්චි කරලා මේ විදියට පෙරා ගන්න ඕනේ. දැන් මේක ගොඩක් උකුයි. ඉතින් අපිට මේකට වතුර ටිකක් එකතු කරගෙන තමයි පෙරා ගන්න වෙන්නේ. ඔන්න දැන් නම් හොඳට පෙරෙනවා. දැන් මේක හදන්න අපි බ්ලෙන්ඩ් එක පාවිච්චි කරේ නෑනේ. ඒකින් හින්දා මේ දිවුල් වල තිබ්බ ඇට බ්ලෙන්ඩ් වෙන්නේත් නැහැ. ඒ කියන්නේ මේ බීම එක ඕනවට වඩා ඇඹුල් රස එන්නේත් නැහැ. ඔන්න දැන් මේ විදිහට හොඳට පෙරාගෙන තියෙනවා ටික. දැන් මේක ගොඩක් ඔකුයි. ඉතින් ඔයාට මේක බොන වෙලාවට වතුර එකතු කරලා ඔයා කැමති ගානට හදාගෙන බොන්න පුළුවන්. දැන් මෙන්න තියෙනවා අපි බ්ලෙන්ඩ් එක පාවිච්චි කරන්නේ නැතුව හදාගත්ත රසම රස දිවුල් ජූස් එක. ඉතින් මේක ගොඩාක් රසයි, ඒ වගේම ගොඩාක් ගුණයි. ඉතින් මේක හදාගන්නත් හරි ලේසි. අද වීඩියෝ එක ඔයාලට ප්‍රයෝජනවත් වෙන්න ඇති කියලා මම හිතනවා. ඉතින් ඔයාත් එහෙම හිතනවා නම් වීඩියෝ එකට ලයික් කරලා තවත් කෙනෙක්ට බලන්න ෂෙයා කරන්න. ඒ වගේම මේක හදලා බලලා රස කොහොමද කියලා පාතින් කමෙන්ට් කරන්න. channel එක subscribe කරලා මට අපුංචි දවක් කරන්න අමතක කරන්න එපා. ඉතින් අදට මම ගිහින් එන්නම්. ඊළඟ වීඩියෝ එකෙන් අපි ආයෙ හමු වෙමු. එතකන් ඔයාලා හැමෝම පරිස්සම් වෙලා ඉන්න. සුබ දවසක්.